JLPT පාඩම් මාලාවේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලෝ දෙකතු වෙලා ඉන්නේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් JLPT N4 exam එකේ pass papers වලට ආපු listening ප්‍රශ්න පහක් ඔයගොල්ලන් එක්ක සාකච්ඡා කරන්නයි යන්නේ. ඉතින් අනිවාර්යෙන් දැනගන්න සිටිය යුතු දෙයක් තමයි මේ listening paper එකේ ප්‍රශ්න වලට අහන්න ලැබෙන්නේ එකපාරක් විතරයි. ඔය එකපාරින් අහලා මේ ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න සිද්ධ වෙනවා. අන්න ඒ නිසාම තමයි ගොඩ දෙනෙක්ට මේකට ලකුණු ගන්න ටිකක් අමාරුයි. ඉතින් ඔයගොල්ලෝ කිසි දෙයකට බය වෙන්න එපා. ඔයගොල්ලන්ට මම ඉන්නවා. ඉතින් මගේ ළඟ මේ listening ප්‍රශ්න 50කට වඩා තියෙනවා. ඒ නිසා මම ඉදිරියේදී හැම එකම ඔගලන්ට ගෙනින්නේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒකට ඔගලෝ කරන්න ඕනේ මේ වීඩියෝ එක වාගේ සෝෂල් මීඩියාස් වල ෂෙයා කරලා ගොඩ දෙනෙට පෙන්වන එක. ඉතින් ගොඩ දෙනෙ බලන්න කැමති වීඩියෝස් තමයි මමත් හදන්න කැමති. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ දේ තමයි channel එකට subscribe කරපු යාළුවෝ 350 දෙනාට මම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඕගොල්ලෝ හින්දා තමයි මට මේ වගේ වීඩියෝස් කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඒ තවමත් වීඩියෝ එක බලලා නිකම්ම වහලා යන අය ගොඩ දෙනෙක් ඉන්නවා. ඉතින් එහෙම කරන්න එපා, එහෙම වෙන්න එපා. ඉතින් අපි එකිනෙකාට උදව් කරගන්න නැතුව මේක කරන්න අමාරු දෙයක් නෙමේ. කරන්න බැරි දෙයක්. ඉතින් අපි අන්‍යෝන්‍ය සහයෝගය ඇතුව එකිනෙකනට උදව් කර ගනිමින් ජපානයේ ජයගමු. ඉතින් ඒ නිසා ඔයාට කරන්න තියෙන්නේ බොහොම පොඩි දෙයයි. වීඩියෝ එක යටින් තියෙන රතු පාට subscribe කියන බුත්තම ඔබන්න. right එහෙනම් වැඩි විස්තර නැතුව අපි වීඩියෝ එක පටන් ගමු. පළවෙනි ප්‍රශ්නය. ඔතකන ස්තෝතෝ ඉසේන ස්තෝ ගා හනස් ගේමස්. ඔතකන ස්තෝ වා දොරේ නි සුරු තෝ ඉත්තේ ඉමස් කා?友達が結婚するのでプレゼントを探しているんですけど。では、こちらはいかがでしょうか。割れたり壊れたりしにくいものがいいんです。では、こちらはいかがでしょうか。この葉が部屋をきれいにするそうです。緑が部屋にあるのはいいですね。じゃあ、これにします。 ඉතුවට මේ ප්‍රශ්නය හනගමන් කරන්න පුළුවන් දෙයක් තමා පොඩි නෝට් එකක් දාගන්න එක. ඉතින් ඔයගොල්ලෝ හිතන විදිහට මේකට උත්තරේ මොකක්ද පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මේකට හරි උත්තරේ තමා මේ පළවෙනි යට තියෙන මල් පෝච්චිය, මල් පැලේ. ඉතින් එහෙමනම් අපි තව පාර මේක හිමීට අහලා බලමු. ඔතකොනෝ හිතෝතෝ මිසේනෝ හිතෝ ගා හනස්තේමස් කියන්නේ පිළිමයක් කෙනෙකුයි කඩේ වැඩ කරන කෙනයි කතා කරමින් සිටිනවා.男の人はどれにすると言っていますか? කියන්නේ මේ පිරිමි කෙනා තෝරණයක මොකක්ද? 友達が結婚するのでプレゼントを探しているんですけど。 කියන්නේ යාළුවෙක්ගේ වෙඩින් එකට මම තෑග්ගක් හොයන ගමනුයි ඉන්නේ. では කියන්නේ එහෙමනම් මේක කොහොමද කියලා අහන්නේ මේ කඩේ වැඩ කරන කෙනා මේ පිරිමි කෙනාට මොන හරි දේවල් වගේක් පෙන්නනවා. වරේතරි කොවරේතරි ෂිනිකුයි මොනෝ ගා ඉදෙස් කියන්නේ කැඩෙන්නේ බිදෙන්නේ නැති දෙයක් තමයි හොඳ කියලා තමයි මේ පිරිමි කෙනා කියන්නේ. ඉතින් ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් මේ දෙවෙනි උත්තරේ තියෙන කෝප්පෙයි තුන්වෙනි උත්තරේ තියෙන මාළු ටැංකියයි පිළිතුරට එන්නේ නැහැ. මොකද කැඩෙන බිඳෙන දේවල් එපා කියලා මේ පිරිමි කෙනා කියන්නේ. では, こちらはい かがでしょうか? この葉が部屋をきれいにするそうです. では, こちらはい かがですか? කියන්නේ එහෙනම් මේක කොහොමද කියලා මේ කඩේ වැඩ කරන කෙනා තව දෙයක් පෙන්නනවා. この葉が部屋をきれいにするそうです。කියන්නේ මේ කොළ කාමරය ලස්සන කරනවා කියලා. ඉතින් ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් මේකට උත්තරේ තියෙන්නේ මේ මල් පෝච්චිය. මොකද කොළ හැදෙන්නේ මේ මල් ගහේ විතරයි. මීදොරි ගා හෙයානි ආරුනෝ වා ඊ දෙස් නේ. ජා කොරේ නි ෂිමස්. මීදොරි වා හෙයානි ආරුනෝ වා ඊ දෙස් නේ. ජා කොරේ නි ෂිමස් කියලා මේ පිරිමි කෙනා කියනවා. මීදොරි වා හෙයානි ආරුනෝ වා ඊ දෙස් කියන්නේ කොළ පාට දේවල් කාමරය ඇතුලේ තියෙන එක හොඳයි නේ කියන තේරුමයි. ජා කොරේ නි ෂිමස් කියන්නේ එහෙනම් මම මේක තෝර ගන්නවා කියන තේරුමයි. ඉතින් ඒ නිසා මේ ප්‍රශ්නෙට උත්තරේ තමයි මේ පළවෙනි යන තියෙන මල් පෝච්චිය. මේ පිරිමි කෙනා එයාගේ යාළුවගේ වෙඩින් එකට ගන්න ප්‍රසන්ට් එක තමයි මල් පෝච්චිය. දෙවනි ප්‍රශ්නය.男の人と女の人が昨日の散歩について話しています。女の人の話について正しい家はどれですか?昨日山へ行ったの。とても楽しかった。よかったね。 お天気も良かったし。いいえ、山は雨だったの。
でも私の犬は雨が好きだから一緒に散歩したの。友達も一緒？ううん、友達は行かなかった。あ、そう。女の人の話について正しい絵はどれですか？ඉතකොල හිතන විදිහට මේකට හරි උත්තරේ මොකක්ද? මේකට වඩාත්ම ගැළපෙන උත්තරේ තමයි මේ දෙවණියට තියෙන පින්තූරේ. මේ ගෑනු කෙනා කුඩයක් කියලාම වැස්සේ බල්ලත් එක්ක ඇවිදින පින්තූරේ තමයි මේකට හරි උත්තරේ. ඉතුවාට හරි උත්තරේ තෝරගන්න බැරි වුණා නම් කලබල වෙන්න එපා, කිසි ප්‍රශ්නයක් නැහැ. අපි මේක හිමීට අහලා මේකේ තියෙන දේවල් හරියට තේරුම් ගමු.男の人と女の人は昨日の散歩について話してます。කියන්නේ පිරිමි කෙනෙකුයි ගෑනු කෙනෙකුයි ඊයේ ඇවිදින්න ගියපු එක ගැන කතා කරමින් සිටිනවා. 女の人の話について正しい絵はどれですか？女の人の話について正しい絵はどれですか？කියන්නේ මේ ගෑනු කෙනා කියන විස්තරේ අනුව හරිම පින්තූරය මොකක්ද? 昨日山へ行ったの。とても楽しかった。昨日山へ行ったの。とても楽しかった。いでめがやぬけなきえのは、いでいいえ、ママハイキングや、えまなんだったママエビディンデギや、とても楽しかったきゃね、ごらびのどな。よかったね。お天気もよかったし。いえ、カールグネトンデルティバネ、きらめピリミケなきえの。いえ、山は雨だったの。いえ、山は雨だったの。いでめがやぬけなきえのはね、えまね。めかんで、てはべしばらかあるぐねやったまってっべきやら。でも、私の犬は雨が好きだから、一緒に散歩したの。でも、私の犬は雨が好きだから、一緒に散歩したの。きゃね、まげバルペティア、ウェスターキャメティニサ、まってかいかたエビッダ、きらめげぬけなきの。友達も一緒？いでめピリミケなはのは、友達も一緒？きゃね、やるえけっかでぎえ。友達も一緒？うん、うん。友達は行かなかった。あ、いでめギャヌケナギエノ、うんうん、友達は行かなかった。いでめ、うんうん、キアネ、ネヘ、キエナテールマイ。うん、キアネ、オーキエナテールマイ。め、ケティエン、うん、キエラキウォッ、オー。いでめ、うんうん、キエラエデラキウォッ、ネヘ、キエナテールマイ。いでめ、ギャヌケナギエノは、うんうん、行かなかったの。ネヘ、いでめ、ヤルワテッカギエネヘ、キアネ、タニエムタマギヒラディエネ。අන්න ඒ නිසා මේකට ගැළපෙන උත්තරේ තමයි මේ දෙවැනි එක. වැසිබර කාලගුණයක මේ ගැහණු කෙනා තනියෙන් කුඩයක් කියලාගෙන තමන්ගේ බල්ලත් එක්ක හයිකින් ගියා. එහෙම නැත්නම් කන්දක් කුඩ ඇවිදින්න ගියා. හරි, තුන්වෙනි ප්‍රශ්නය. 男の学生と女の学生が駅で話しています。男の学生は今日どうやって駅まで来ましたか？おはよう。すごい雨だね、今日は。うん。田中君、バスで来た？うん、うん、車。母に駅まで送ってもらったんだ。いいなあ。いつも車？今日は特別。いつもは自転車かバスなんだ。本当は歩きたいんだけど、時間がなくて。私は毎日歩くんだ。歩くのは気持ちがいいね。うん。でもこんな天気の日はね。男の学生は今日どうやって駅まで来ましたか？で、おごる人の見てる目がうったりもかくだ。で、目プラスにとわらあつむすずうったりたまめパレルにあるてぃなかわりが。で、へまなあび目プラスに、ひみいてたわいかばらかはらばるも。男の学生と女の学生が駅で話しています。男の学生と女の学生が駅で話してます。キャンネピリミシシェイクイゲハヌシシェイクイステーションネゲカタガルミンシティの。男の学生は今日どうやって駅まで来ましたか？男の学生は今日どうやって駅まで来ましたか？キャンネメピリミケナーデステーションネガタアビコホモド。おはよう。すごい雨だね、今日は。ピリミラマイキエノは、おはよう、すごい雨だね、今日は。キャネ、グッドモーニング。あだ、ほんだらもわひのはねえだ。田中くん、バスできた？
මේ ගැහනු කෙනා කියනවා තනකකුන් බස් දෙකිතා කියන්නේ තනකකුන් කියන්නේ මේ පිරිමි ළමයාගේ නම. එයාගේ නම අමතලා කියනවා ඔයා බස් එකේ දාවේ බස් දෙකිතා කියන්නේ බස් එකේ ආවේ. කුරුමා. කුරුමා කියන්නේ නැහැ කාර් එකේ ආවේ කියලායි කියන්නේ. හහනි එකිමදේ ඔකුත්තේ මොරත්තන්දා. ඒ කියන්නේ මෙයාගේ අම්මා මෙයාව ස්ටේෂන් එක ළඟට ඇරළුවා කියලායි කියන්නේ. ඊනා ඉත්මු කුරුමා. මේ ගැහනු කෙනා කියනවා ඊනා ඉත්මු කුරුමා හොඳයි නේ හැම වෙලාවෙම කාර් එකේ දෙන්නේ. කියෝවා තොකුබෙසු. ඉත්මුවා ජිතෙන්ෂා කා බස් නන්දා. ඉතින් මේ පිරිමි ළමයා කියනවා කියෝවා තොකුබෙසු. ඉත්මුවා ජිතෙන්ෂා කා බස් දෙස් කියලා. ඒ කියන්නේ අද විශේෂයි. සාමාන්‍ය මම එන්නේ බයිසිකලේ හරි බස් එකේ හරි කියලායි කියන්නේ. හොන්තෝවා අරුකිතයින් දකෙදෝ. හොන්තෝවා අරුකිතයින් දකෙදෝ කියන්නේ ඇත්තරම කියනවා නම් මට ඇවිදගෙනයි එන්න ඕනි කියලායි මේ පිරිමි ළමයා කියන්නේ. ජිකන් ගනකුතේ. මේ ජිකන් ගනකුතේ කියන්නේ වෙලා නැතු. ඒ කියන්නේ අද වෙලා නැති හින්දා ඇවිදගෙන මේ ආවේ කාර් එකේ ආවේ කියලායි කියන්නේ. අතෂිවා මායිනිචි අරුකන්දා. මේ ගැහනු කෙනා කියනවා වතශිවා මයිනිචි අරුකුන්දා කියලා. කියන්නේ මම හැමදාම ඇවිදිනවා. එතන මේ පිරිමි ළමයා කියනවා අරුකුනවා කිමොචිගා ඊ දෙස්නේ කියන්නේ ඇවිදින එක ශරීරයට හොඳ ඇඟට හොඳයි කියලායි කියන්නේ. කොන්නා තෙන්කි නො හිවනේ කියන්නේ ඇවිදින එක ඇඟට හොඳයි. ඒත් මේ වගේ කාලුගුණයක් තියෙන දවස්වලට ඒක එච්චර හොඳ නැහැ කියලා මේ ගෑනු කෙනා කියනවා. ඒ නිසා මේක උත්තරේ තමයි මේ පළවෙනි පින්තූරේ තියෙන කාර් එක. පිරිමි ළමයා ස්ටේෂන් එකට ආවේ කාර් එකෙන්. ඉතින් මේ වගේ ප්‍රශ්න කරද්දි පරිස්සම් වෙන්න ඕන දෙයක් තමයි මේ අනවුන්ස් එකේ මේ උත්තර හතරම මේගොල්ලෝ කියනවා. බයිසිකලේ ගැනත් කිව්වා, කාර් එක ගැනත් කිව්වා, පයින් යන එක ගැනත් කිව්වා, බස් එක ගැනත් කිව්වා. ඉතින් ඒ නිසා ඔය රැවටෙන්නේ නැතුව හරි උත්තරේ තෝරගන්න මේක අහන ගම පොඩි නෝට් එකක් දාගන්න. හතරවෙනි ප්‍රශ්නය.女の人と男の人が話しています。男の人はどんな写真を撮りますか？テーブルに物を並べて何してるんですか？写真を撮ろうと思っているんです。なんか変だな。じゃあ船を車に変えたらどうですか？そうですね。車の方がかっこいいかもしれない。そうですね。あ、ここに人形を座らせるとどうかな。それより立たせた方がいいですよ。あ、そうですね。いいですね。これだ。ඉතින් ඔයගොල්ලෝ හිතන විදිහට මේකට උත්තරේ මොකක්ද? මේකට හරි උත්තරේ තමයි මේ හතරවෙනි යට තියෙන පින්තූරේ. ඉතින් ඔයාලට හරි උත්තරේ තෝරගන්න බැරි වුණා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. අපි මේ ප්‍රශ්නේ ආය පාරක් හිමීට අහලා බලමු. ඔන්නනු හිතතෝ ඔතකොනු හිතෝ ගහනස්තේමස් කියන්නේ පිරිමි කෙනෙකුයි ගැහැණු කෙනෙකුයි කතා කරමින් සිටිනවා. ඔතකොනු හිතෝ වා දොන්න ශෂින් ඕ තොරිමස්කා? ඔතකු නු හිතව දුන්න සසින් ඕ තොරිමස්කා කියන්නේ මේ පිරිමි කෙනා කොයි වගේ පින්තූරයක්ද ගන්නේ? ටේබල් に物を並べ て何してるんですか? ඊමේ ගැහනු කෙනා අහනවා ටේබල් に物を並べ て何をしてるんですか? කියන්නේ මේස උඩ එක එක පොඩි පොඩි අයිටම්ස් තියලා ඔයා මොනවද කරන්න කියලා මේ පිරිමි කෙනාගෙන් අහනවා. සසින් ඕ තොරෝ තෝ මොත්තේ ඉරුන් දෙසු. මේ පිරිමි කෙනා කියනවා සසින් ඕ තොරෝ තෝ මොත්තේ ඉරුන් දෙසු. ඒ කියන්නේ මම පින්තූරයක් ගන්න ලෑස්ති වෙන්නේ. නංක හෙන්දනා කියන්නේ ටිකක් අවුල් වගේ කියලා කියනවා. ඒ කියන්නේ මෙයා මේ මේස උඩ තියෙන පොඩි පොඩි අයිටම්ස් එච්චර මැච් වෙන්නේ නැහැ කියලායි මේ පිරිමි කෙනා කියන්නේ. じゃあ船を車に変えたらどうですか? මේ ගෑනු කෙනා කියනවා මේස උඩ තියෙන මේ නැව අයින් කරලා එතෙන්ට කාර් එකක් දැම්මොත් හොඳ නැද්ද කියලා මේ ගැහණු කෙනා කියනවා. そうですね කියන්නේ ඒක තමයි හැම හොඳයි කියලා මේ පිරිමි කෙනා උත්තර දෙනවා. කුරුමනෝ හෝගා කක්කොයි කමුසිරනයි කියන්නේ කාර් එකක් තියෙන එක වඩාත් හොඳයි කියලා මේ පිරිමි කෙනා පිළිගන්නවා. そうですね。あ、
ここに人形を座らせるとどうかな。メピリミケナキのここに人形を座らせるとどうかな。メタナボーニッケインデウォッコホムダ。それより立たせた方がいいですよ。でもゲハノケナキのそれより立たせた方がいいですよ。えきゃね、インダノートワダ、ボーニッカはヒットラティバナンタマホンダ。そうですね。いいですね。これだ。あ、そうですね。それはいいですね。ヘマタマ、エカタマ、ホンダギャラ、メピリムケナヘンピリケナ、メボーニッカはインダワンネットはヒットワラディエノ。イディメナヴァ、カーレカタハラワラ、ボーニッカはヒットワラディエノピントゥレタマ、メピリムケナガンネ。エンダメルトレタマ、ハタルニアディエノピントゥレ。パスユニプラスネア。医者と男の人が話しています。体に良くないやり方はどれですか？良くないやり方です。先生、ちょっと聞きたいんですけど、はい。泳いだり、走ったり、テニスをしたり、一日に続けてやってもいいですか？そうですね。走ったり、テニスをしたりしてから泳ぐのは危ないですよ。ああ、そうですか。じゃあ、水泳をしてから、他の運動をするのは？ああ、それならいいですね。とにかく、たくさん運動した後で、水泳をするのはやめた方がいいです。体に良くないやり方は、どれですか？ඉ ඔගොල හිතන විදියට මේකට උත්තරේ මොකද්ද? පස්සෙනි ප්‍රශ්නෙට ඔගොල්ලෝ හිතන උත්තරේ පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් මේ ප්‍රශ්නෙට ගැළපෙන උත්තරේ තමයි මේ උඩින්ම තියෙන පළවෙනි පින්තූරය. ඉතින් මේ දුවලා ඉවර වෙලා පීනනවා කියන පින්තූරය. එහෙම නැත්නම් අපි මේ ප්‍රශ්නය තව එකපාරක් හිමීට අහලා බලමු.医者と男の人が話しています。医者と男の人が話してますけどね、ワイドベレよくいピリミケのよくい肩からミスリの。体に良くないやり方はどれですか？体に良くないやり方はどれですか?ゲータはプラスネガハンネ。いきなりサボケサンパンネティクラメアムカデキエライアハンネ。良くないやり方です。良くないやり方です。ほんでネティエが。先生、ちょっと聞きたいんですけど。先生、ちょっと聞きたいんですけど、ギャンネ。ビリミケナメドクタゲンハノア、またアハンデディアティエノアゲラ。泳いだり、走ったり、テニスをしたり、一日に続けてやってもいいですか？泳いだり、走ったり、テニスをしたり、一日続けてやってもいいですか?ギャね。ピヒナネカイ、ドゥアネカイ、テニスガハネカイ、エカダウサトゥレ、エカディカタカラータ、プラスネアクネッド。ミクリアパディアカワサネ、スタリキラダーネ、クリアパドゴダ、エカタギアン。続けてやってもいいですか?ギャね。Continue カラータカマンネ、エカディカタカラータカマンネッドキライ、メピリミケナ、ドクタゲンアハンネ。そうですね。走ったり、テニスをしたりしてから泳ぐのは危ないですよ。ඉතින් මේ ඩොක්ටර් කියනවා ඉතින් දුවලා ටෙනිස් ගහලා පීනන එක ඇඟට එච්චර හොඳ නැහැ කියලා කියනවා. そうですか。じゃあ、水泳をしてから他の運動をするのは？ああ、それならいいですね。ピリミケナハノはヘマナン、水泳してから他の運動をするのは大丈夫ですか?いいですか?ケルハノはエキャンね。カリンスイミングカララ、イワラウェラ、アニッキリダーカラーとカマンネッドケルハノ。水泳をしてから他の運動をするのは？ああ、それならいいですね。でもドクターキーのは、ああ、それならいいですね。キャね。ああ、ヘマカラーでプラスネアンね。とにかく、たくさん運動した後で、水泳をするのはやめた方がいいです。でもドクターキーのは、とにかくたくさん運動した後、水泳するのはやめた方がいいですよ。キャね。ゴダキエクサイズカラーイヴァレヴェラ、ピーナネケチラカランのほんでやんねめ。ඒක නොකර ඉන්නවනම් තමයි හොඳ කියලයි මේ ડોක්ටර් කියන්නේ. 体に良くないやり方はどれですか？ඉතින්体に良くないやり方තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. ඒ කියන්නේ ඇඟට හොඳ නැති එක. ඉතින් මේ ડોක්ටර් කිව්වා වගේ දුවලා සෙල්ලම් කරලා ඉවර වෙලා පීනන එක තමයි කරන්න හොඳ නැත්තේ. ඒ හින්දා මේකට උත්තරේ තමයි මේ පළවෙනියට තියෙන පින්තූරේ.
රයිට් එහෙම නැත්නම් අදම මේ වීඩියෝ එක මෙතනින් එන් කරන්න යන්නේ අන්තිම වෙනකම් බලපු ඕගොල්ලන්ට මම හදවතින්ම ස්තුතියන්ත වෙනවා ඉතින් මේ වගේ තවත් ඕගොල්ලන්ගේ දැනුමට යමක් එකතු වෙන වීඩියෝ එකකින් අපි ලබන සතියේ හම්බෙමු එතකම ඔයාලට සුබම සුබ සතියක් බයි බයි